අයිබුවන් පුතේ පෙබරවාරි 7වෙනිදා ප්‍රශ්න පත්‍රයේ පිළිතුරු ටික අපි සාකච්ඡා කරන්න හදන්නේ. පළවෙනි ප්‍රශ්නේ අපිට දෙනවා වෙළඳසැලක් ඉදිරිපිට පාපැදි හා මෝටර රථ 12ක් නවතා ඇත. පාපැදි මෝටර රථ 12ක් නවතා ඇත. ඒ වායේ මුළු රෝදවල එකතුව 36යි. එහි ඇති පාපැදි ගණන කීයද? රෝද ගාන දෙනවා මුළු වාහන ගාන දෙනවා. ඒ අනුව අපි හොයාගන්න ඕනේ පාපැදි ගාන කීයද කියලා. අපිට රෝද වලින් තමයි අපිට හොයාගන්න වෙන්නේ පාපැදි කීයද කියලා. රෝද 36ක් තියෙනවා. 36 පාපැදි වලට සහ මෝටර රථ වලට දෙන්න වෙනවනේ. අපි දන්නවා පාපැදියකට රෝද 2යි මෝටර රථයකට රෝද 4යි. හරි, ඒ අනුව මම කරන වැඩේ බලන්න පුතේ. පුතත් මේ විදිහට පුරුදු වෙන්න. ඔක්කොම වාහන 12යි. මම කරන්නේ වාහන 12ම මුලින්ම රෝද අඩුම පාපැදි බවට පත් කරනවා. ඒ කියන්නේ වාහන 12ටම රෝද 2 ගානේ දෙනවා. 12 2 24යි. රෝද කීයක් දුන්නද? රෝද 24ක් දුන්නා. මුළු රෝද ගාන අපිට දීලා තියෙනවා කීයක්ද? 36ක්. 36න් 24ක් දුන්නම තව කීයක් ඉතුරු වෙනවද? 6න් 4ක් අඩු කරාම 2යි, 3න් 2ක් 1යි. එතකොට රෝද 12ක් ඉතුරු වෙනවා තව. දැන් හැම වාහනයක්ම මම කළේ පාපැදි බවට පත් කරානේ. රෝද 2 දුන්නා. එතකොට අපි ගාව තව රෝද 12ක් ඉතුරු වුණා. දැන් හැම වාහනයකටම රෝද 2 හයි කරලා තියෙනවා. රෝද 2 හයි කරලා තියෙනවා. එතකොට ඉතුරු වෙනවා රෝද 12. මේ රෝද 12න් අපිට පුළුවන් අපි දැන් හදපු යතුරු පැදි වලට හදපු පාපැදි වලට පුතේ තව රෝද 2 හයි කරොත් එහෙම රෝද 4 වාහනයක් බවට පත් වෙනවනේ. රෝද 4 වාහනයක් බවට පත් වෙනවනේ. එහෙනම් මොකද කරන්න ඕනේ? මේ රෝද 12න් අර තියෙන වාහන වලට හයි කරනවා 2 ගන්න. රෝද 2 ගානේ හයි කරනවා කියන්නේ මේ 12න් 2ෙන් බෙදනවා. වාහන කීයකට හයි කරන්න පුළුවන්ද? වාහන 6කට හයි කරන්න පුළුවන්. ඒ වාහන 6 මොනව බවට පත් වෙනවද? රෝද 4 වාහන බවට පත් වෙනවා. ඒ කියන්නේ මෝටර රථ බවට පත් වෙනවා. ඒ කියන්නේ පුතේ මෝටර රථ 6යි. වාහන 12න් 6ක් අපි මෝටර රථ බවට පත් කරා නම් ඉතුරු ටික මොනවද? යතුරු පැදි. යතුරු නෙමෙයි පාපැදිනේ. පාපැදි. වාහන 12න් මෝටර රථ 6යි නම් ඉතුරු 6 පාපැදි. බයි, ඔන්න හදපු ක්‍රමේ බලා ගන්න පුතේ. වීඩියෝ එක නවත්තලා හරි බලන්න. මම තව ක්‍රමයක් කියන්නම්. 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි 9යි 10යි 11යි 12යි. තව ක්‍රමයක් කියන්නේ අපි මේ කරපු දෙයම තමයි මම මේ රූප සටහන් වලින් පෙන්නන්නේ. ඔක්කොම වාහන වලට මුලින්ම කරේ අපි 12ටම වාහන 12ටම රෝද 2 ගානේ හයි කරා. 12 24යි කියලා. රෝද 2 ගානේ 2යි 4යි 6යි 8යි 10යි 12යි 14යි 16යි 18යි 20යි 22යි 24යි. 12 24යි. ඔන්න රෝද 24. ඒතකොට ඔක්කොම රෝද 36න් 24ක් අපි දැන් හයි කරලා තියෙන්නේ. ඉතුරු වෙනවා රෝද 12. ඒ රෝද 12න් රෝද 2 හයි කරොත් තව 2 හයි කරොත් රෝද 4 වාහනයක් බවට පත් වෙනවා. එහෙනම් මේ 12න් 2 හයි කරන්න පුළුවන් වාහන කීයද? 2 4 6 8 10 12. වාහන 6කට හයි කරා. එහෙනම් මේ වාහන 6 මෙන්න මේ වාහන 6 මෝටර රථ, ඉතුරු වාහන 6 පාපැදි. මේ ගණනය කරපු දේම තමයි මම මේ රූපයකට ගත්තේ. හොඳට තේරුම් ගන්න උත්සාහ කරන්න පුතේ. ඔයාට ඒක තේරුනොත් මේ ගණනය කිරීම මේ රූප අඳින්න ඕනේ නැහැ. මොකද මීට වඩා වාහන ගාන 120ක් විතර දුන්නොත් එහෙම රවුම් 120ක් අඳින්න බෑ. ඒ නිසා ගණනය කිරීම තේරුම් ගන්න උත්සාහ කරන්න. එතකොට පුතාට ඕන එකක් හදන්න පුළුවන්. දෙවනි ප්‍රශ්න. දින 52ක් හා දින 1ක් ඇති වර්ෂයක. සති 52ක්.
සති 52යි දින 1යි කියලා කියන්නේ පුතේ සාමාන්‍ය අවුරුද්දකට තියෙන සති 52යි දවස්යි හරියට. මේ කියන්නේ දින 365ක අවුරුද්දක් ගැන කියන්නේ. සති 52යි දින 1යි. සති 52යි දින 2යි කිව්වොත් ඒක අධික අවුරුද්ද. මෙවැනි වර්ෂයක ජනවාරි 2 සඳුදා නම් එම වර්ෂයේ දෙසැම්බර් 31 කවදාද? ජනවාරි 2 සඳුදා. ජනවාරි 2 සඳුදා නම් පුතේ ජනවාරි 1 කවද්ද? සඳර කලින් දවසේ ඉරිදා. හරි. එතකොට පුතා දන්නවා අවුරුද්දක ජනවාරි 1 ඉරිදා නම් දෙසැම්බර් 31 එන්නේ ඉරිදා කියලා. ජනවාරි 1 ඉරිදා නම් දෙසැම්බර් 31 එන්නේ ඉරිදා. හරි. දෙසැම්බර් 31 වෙනකම් අපි ගහන්නේ මේ අවුරුද්දෙම එම අවුරු වර්ෂෙම දෙසැම්බර් 31 කවද්ද ඉරිදා. ඊළඟට රූපේ දැක්වෙන දිස්ත්‍රික්කයේ ගම පළාත ලොකුම පළාත. ඊළඟට දිස්ත්‍රික්කය. ඊළඟට ඒක ඇතුලේ ගම්මාන තියෙන ගම්. B මගින් දැක්වෙන්නේ කුමක්ද? දිස්ත්‍රික්කය. 4 මීටර 80ක් දිග දුම්රියක්. මීටර 80ක් දිග දුම්රියක් මීටර 40ක් දිග දුම්රිය වේදිකාවක්. දුම්රිය ස්ටේෂන් එක තියෙනවා මෙන්න මේ වගේ ගොඩනැගිල්ලක් ඉදිකිරීමක් දුම්රිය වේදිකාවක්. මීටර 40ක් දිග. එතකොට දුම්රිය දිගයි මීටර 80ක්. මේ වගේ දෙගුණයක් දිගයි. දුම්රිය වේදිකාවක් සම්පූර්ණයෙන් පසු කර යාමට මීටර 40ක් දිග දුම්රිය වේදිකාවක් සම්පූර්ණයෙන් පසු කර යාම ගමන් කළ යුතු මුළු දුර සම්පූර්ණයෙන් කොම්බුදේ දුම්රියේ දිගත් ගිහිල්ලා වේදිකාවේ දිගත් පහු වෙනවා. දැන් මෙතනින් මීටර 80ක් වන දුම්රිය මේ පැත්තට මෙහෙම යනවනේ. මෙතනින් පටන් ගන්නවා මේක පහු කරන්න. මේක හම්බුනේ මෙතනදී. මෙහෙම යනවා මෙතනට මීටර 40ක් යනවා. එතකොට දුම්රිය මීටර 40ක් යනවා. එතකොට තියෙන්නේ හරියටම දුම්රිය ඉස්සරහ. හැබැයි දුම්රිය මේ මීටරත් වඩා දිගයි. මීටර 80ක්. ඒ දුම්රිය දැන් ඉස්සරහට යන්න ඕනේ. කොච්චරක් යන්න ඕනද? දුම්රිය මේ මෝනන තියෙන්නේ. දුම්රියේ එන්ජින් එක තියෙන්නේ. එතකොට මේක පහු කරගෙන මෙහෙම යන්න ඕනේ. තව මීටර 80ක් මෙතෙන්ට එනකන් යන්න ඕනේ. දුම්රිය පිටිපස්සේ මේ දිග 80යි මේ දිග මෙහෙට යන්න ඕනේ. 80ක් මෙහෙට යන්න ඕනේ. මෙතනින් පටන් ගත්තොත් දුම්රිය වේදිකාවේ දිගත් යන්න ඕනේ. දුම්රියේ මුළු දිග යන්නත් ඕනේ. එහෙනම් දුම්රිය වේදිකාවේ දිග 40යි, දුම්රියේ දිග 80යි, 40යි 80යි ඔක්කොම දිග මීටර 120ක් යන්න ඕනේ. සම්පූර්ණයෙන්ම පහු වෙන්න ඕනේ. ඒ කියන්නේ දුම්රිය ඉස්සරහා විතරක් පහු වෙලා හරියන්නේ නැහැ. මෙතනින් පටන් ගත්තා පස්සේ දුම්රියේ මූණත මෙතෙන්ට එනවා. ඒක තව යනකොට මොකද වෙන්නේ? දුම්රිය නැට්ට තියෙනවා පිටිපස්සේ. පිටිපස්සේ පෙට්ටි ටික මෙහෙම ඉස්සරහට යනකොට මීටර 80ක් ගියොත් තමයි මෙන්න මේ දුම්රිය අවසන් වෙන්නේ. අවසාන පෙට්ටිය අවසානයේ එන්නේ මීටර 80ක් ගියාට පස්සේ. එහෙනම් ඔක්කොම මීටර 120ක් යනවා. ඊළඟ 8099 සංඛ්‍යාවට එකක් එකතු කර එයින් 19ක් අඩු කළ විට ලැබෙන පිළිතුර වන්නේ 8099. 8099 ට එකක් එකතු කරනවා. 9 1 10 0 1 9 1 10 0 1 1 1 8 8100. 8099 ට එකක් එකතු කර එය එයින් 19ක් අඩු කළ විට. ආ මේකෙන් ආපහු 19ක් අඩු කරන්න ඕන. 8100 න් 19ක් අඩු කරන්න. බිඳුවේ 9ක් බැ මේ පැත්තෙන් අරගෙන අරගෙන ඉනකොට මෙයා 10ක් වෙනවා, මෙයා 9ක් වෙනවා, මෙයා ගාව තියෙන ගාන බිඳුවක් වෙනවා. 10 න් 9ක් 1යි, 9 න් 1ක් 8යි. මෙතන තියෙන්නේ බිඳුවයි, මෙතන තියෙන්නේ 8යි. 8081යි. පිළිතුර 1. පස්සෙනි. ඊළඟට 6. ඒකාකාරීව දැල්වෙන ඉටිපන්දමකින් අඩක් දැල්වී අවසන් වීමට පැය කාලයක්. ඉටිපන්දම සම්පූර්ණ ඉටිපන්දමෙන් භාගයක් පත්තු වෙන්න මේ භාගෙ පත්තු වෙන්න යනවා පැය කාලෙ. පැය කාලෙ. එවැනි ඉටිපන්දම් 6ක් පෙරවරු 4 දැල්වුවේ නම්
තිබන්දම් හයක් කිව්වම පෙරවරු හතර එකපාරට දැල්වන්න. මෙවැනි එවැනි ඉටිපන්දම් හයක් පෙරවරු හතර දැල්වුවේ නම් ඒවා දැල්වි අවසන් වන්න කියලා. පුතේ එක ඉටිපන්දමක් දැල්වෙන්න මිනිත්තු දැන් මේකට පැය කාලයිනේ. මේ ටිකටත් පැය කාලයි. ඒ කියන්නේ ඔක්කොම පැය භාගය. එකක් පත්තු වෙන්න පැය භාගය. හැබැයි ඉතින් ඉටිපන්දම් හයක් පෙරවරු හතරනේ දැල්වන්න. හයක් නෙමෙයි කොච්චර දැල්ලුවත් ඔක්කොම එකපාර දල්වනවා නම් ඔක්කොම එකපාර නිවිලා යනවා. ඒ කියන්නේ දැල්වි අවසන් වෙන්නේ පැය භාගෙකින්. පෙරවරු 7ට දැල්වුවා නම් පෙරවරු 7:30 වෙද්දී ඉවරයි දැල්විලා අවසන්. 7:30. උත්තරේ පෙරවරු 7:30. හත්නේ අපිරිවෙලට ඇති මෙම ගණක රාමුවේ නිරූපණය වන්නේ කීයද? අපි දන්නවා එක ස්ථානය 10 ස්ථානය 100 ස්ථානය දහස ස්ථාන. දැන් මේකේ මාරු කරලා තියෙන්නේ 10ව 1යි 100ව 2යි 1ව නැහැ බිඳුවයි 10ව 3යි සංඛ්‍යාව 1230 1230. right ඊළඟට අටවෙනි දී ඇති දශම සංඛ්‍යා අවරෝහණ පිළිවෙලට නැවත ලියන්න. අවරෝහණ ලොකුම එකේනා 1.1. ඊළඟට 0.8 0.5 0.3 අන්තිමට 0.2. මෙන්න මේ අනුපිළිවෙලට ලියලා තියෙන්න ඕන 8 5 3 1. මෙතන බිඳුව නෙමෙයි 1.1නේ. 0.1 0.1 වුණා නම් මේ පැත්තට යනවා. 1.1 ලොකුයි 0.1 වලට වඩා. පෙට්ටියක බෝතල් 12ක් ඇත. පෙට්ටි දුසින් එකමාරක ඇති බෝතල් ගන්න. පෙට්ටියක 12යි. දුසින් එකමාරක් කියන්නේ පුතේ දුසිමක් කියන්නේ 12යි. එකමාරක් කිව්වම දුසින් දුසිමකුයි තව භාගයකුයි. දුසිමක් 12යි තව භාගයක් දුසින් භාගයක් 6යි. 12යි 6යි 18යි. දුසින් එකමාරක් කියන්නේ 18ක්. පෙට්ටියක බෝතල් 12යි පෙට්ටි දුසින් එකමාරක්. එනා පෙට්ටි දුසිම් එකමාරක් කියන්නේ 18යි. පෙට්ටියකට තියෙනවා 12 බෝතල්. ඔක්කොම බෝතල් ගන්න හොයන්න දුසිම් එකමාර 12න් ගුණ කරන්න ඕනේ. දුසිම් එකමාර කියන්නේ 18. 12සරක් 8. 12සරක් 8 96න් 6 ඉතුරුයි 9ක්. 12සරක් එක 12යි. 12යි 9යි 21. ඒ කියන්නේ ඔක්කොම බෝතල් 216ක් තියෙනවා දුසිම් එකමාර පෙට්ටි දුසිම් එකමාරක අඩු කරලා තියෙනවා බෝතල් 216. අවසානයි අචිනිගේ මල්ලිගේ පියාගේ බිරිඳගේ පියාගේ වැඩිමහල් පුතා අචිනිගේ කවුද? right පටලැවිල්ලත් ඉන්න බාන්නුනේ. අචිනිගේ මල්ලිගේ පියාගේ අචිනිගේ මල්ලි කියන්නේ අචිනිගේ මල්ලි. ඒ මල්ලිගේ පියා කියන්නේ අචිනි. මෙතන ඉන්නවා අචිනි. අචිනේ ඉන්නවා මල්ලි ඉන්නවා. අචිනිගේ මල්ලිගේ පියා තාත්තා. එහෙනම් අචිනිගේ තාත්තානේ මෙයා. අචිනිගේ මල්ලිගේ පියාගේ බිරිඳගේ. පියාගේ බිරිඳ කියන්නේ පියාගේ බිරිඳ කියන්නේ අම්මානේ. අම්මා. ඒ කියන්නේ අචිනිගේ අම්මයි මල්ලිගේ අම්මයි බිරිඳගේ පියාගේ එයාගේ පියා. අන්න ඒ කියන්නේ අචිනිගේ නැත්තම් මල්ලිගේ අම්මගේ තාත්තා සීයානේ. සීයා. එතකොට අචිනිගේ පැත්තෙන් කිව්වොත් මේ කවුද? සීයා. සීයාගේ වැඩිමහල් පුතා පියාගේ වැඩිමහල් පුතා. සීයාගේ දුවෙක් තමයි මේ ඉන්නේ. සීයර තව පුතෙක් ඉන්නවා. එයා අම්මට වඩා වැඩිමහල් වෙන්නත් පුළුවන් නේ. වැඩිමහල් පුතා නම් වුණ. ඒ කියන්නේ සීයාගේ පුතෙක් ඉන්නවා. සීයාගේ දුවෙක් තමයි මේ ඉන්නේ. සීයාගේ පුතා අම්මට වඩා වැඩිමහල්. එයා කවුද? මාමා නේද? කාගෙද? අචිනිගේ අම්මගේ අයියා තමයි මේ ඉන්නේ. අචිනිගේ අම්මගේ අයියා. එහෙනම් අපි කියන්නේ අචිනිගේ කවුරුද? අචිනිගේ මාමා.
අච්චිනිකේ මාමා.